iPhone කියලා පිළිගන්නවා SL Multimedia YouTube channel එකට. අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ කොහොමද iPhone එකෙන් ඔයාලගේ Word, photo වගේ Excel වගේ දේවල් කොහොමද PDF කරගන්නේ කියලා. මේක හරිම ලේසි වැඩක්. මම ඕපන් කරගෙන තියෙනවා මෙතන Word file එක. මෙන්න මේ Word file එක ඇත්තටම අපිට මේ PDF එකක් කරගන්න ඕන නම් ඇත්තටම පොඩි දෙයක් කරන්න කම්පියුටර් එක නැති වෙලාවකට මෙන්න මෙතන පැත්ත උඩින් තියෙනවා මේක share කරන බටන් එක. මම ඔය රතු පාට arrow එකකින් පින්නන්නේ. අන්නේ share කරන බටන් එක ඔබා ගත්තට පස්සේ අපිට බලාගන්න පුළුවන් මේක මෙනු එක මේ පැත්තට ඔබන්න බෑ මම මේක මේ පෝට්‍රේට් දාලා ඉතින් හරලා ඔබා ගන්නවා අන්න ඒක ඔබා ගත්තට පස්සේ මේක දැන් පෙන්නන අතර මේක Word document එකක් තියෙන 13 KB පල්ලෙහා තියෙන print කියලා option එක අන්නේ print කියන option එක දුන්නාට පස්සේ අපිට ඇත්තට මේකේ තියෙන වාසිය තමයි මෙන්න මෙතනින් ඕනේ page එක මොකද්ද ඇත්තටම මේ ලොකු Word document එකක් නම් අපිට ඕනේ page එක විතරක් PDF එකක් විතරයි එයින් කරගන්න පුළුවන් ලොකු පොතක් නම් අන්න ඒකේ තනි page එකක් විතරක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි page size එක හදාගන්න පුළුවන්. A4 දාගන්න පුළුවන්. A4 ද letter ද ඕන එක. අන්න ඒක select කරගෙන ඉවරලා දකුණු පැත්ත උඩින්ම තියෙනවා print කියන button එක. අන්න print කියන button එක දුන්නාට පස්සේ මොන පෙන්වනවා දැක්කද මේක new PDF document එක 14 KB. මේක අපිට mail එකක් විදියට හරි WhatsApp එකට හරි Messenger හරි ඕනම විදිහකට මේක අපිට බලාගන්න හැකියාවක් තියෙනවා. මම මේ කරේ Word එකක් දැන් මම ගාව තියෙන මේ ඕපන් කරගත්ත ෆොටෝ එකක් මෙන්න ෆොටෝ එක මම අද ගත්ත මේ ස්ක්‍රීන්ෂොට් එකක් මේ ඉමේජ් ෆයිල් එකක් විතර තමයි තියෙන්නේ මෙන්න මෙතන පෙන්නන ඔබට බලන්න පුළුවන් ඉමේජ් ෆයිල් එකක් විතර තියෙන්නේ දැන් මේකෙත් මුකුත්ම මහ ලොකු දෙයක් කරන්න නැහැ මේකෙත් අර වගේම තියෙනවා අපි ෂෙයා කරන බටන් එක උඩින් අන්න ෂෙයා කරන බටන් එක ඔබා ගත්තට පස්සේ සිලෙක්ට් කරගන්න පුළුවන් කොයි ෆොටෝ එකද අපිට ඕනේ කියලා ඇවිල්ලා මම මෙන්න ෆොටෝ එක සිලෙක්ට් කරලා තියෙනවා අන්න ඒක next දුන්න ගමන් අර වගේම තියෙනවා මේකෙත් print කියලා option එකක් පල්ලෙහා. අන්නේ print කියන option එක පල්ලෙහා දින අරකට වඩා print කියන option එක දුන්නාට පස්සේ මේක නම් දැන් අපි එක ෆොටෝ ගන්න සිලෙක්ට් කළා. ඉතින් ෆොටෝ දෙක තුනක් තියෙනවා නම් එතනම සිලෙක්ට් කරගන්නවා මේ ෆොටෝ හතරෙන් පහෙන් හරි කොයි එකද කියලා. ඒක සිලෙක්ට් කරන දවුණු පැත්තට දෙන print කියලා. මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා දැන් PDF අන්න මේ විදිහට අපිට ඔය කට්ටිය ඕපන් කරගන්න ඕන එකක් මේකෙන් PDF කරගන්න පුළුවන් කම්පියුටර් එක නැති වෙලාවට හරිම ලේසි. වැඩේ හරිම ලේසි මේක වැල්ලා වැඩේ කරගෙන ඉන්න හැකියාවක් තියෙනවා.